වර්ෂ 2017 ඉඳලා අපි දිගු ගමනක් ඇවිල්ලා තියෙනවා ඕවිට් ඕගැනික්ස් ආයතනය. එතකොට අපේ අටවෙනි වසර සැමරීම වෙනුවෙන් අපේ ප්‍රධානම නිෂ්පාදන කරන එළවලු නිෂ්පාදනය කරන ප්‍රදේශ තමයි ගම්පොළ අපේ තියෙන මේ climate smart agri technology park එක. ඉතින් මෙතෙන්දී අපි ඔයගොල්ලන්ට හැමෝම අපේ හිතවත් පාරිභෝගිකයන් ගෙන්නලා ඔබට ලබා දෙනවා සජීවී අත්දැකීමක්. අපි කොහොමද මේවා වගා කරන්නේ, අපි කොහොමද මොන වගේ ක්‍රියාමාර්ගද ගන්නෙ, මොන වගේ භෝගද මෙතන වගා කරන්නේ, මොන විදිහට කෘෂිකාර්මික ක්‍රමවේදයන්ද බොහොම පරිසර හිතකාමී විදිහට කරන්නේ, කොහොමද අපි පසු සංරක්ෂණය කරන්නේ, ඒ ආදී සියලුම දේවල් මෙතෙන්ට ඇවිල්ලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. මොකද අපේ ට්‍රාන්ස්පේරන්සි, ඒ කියන්නේ විනිවිදභාවය කියන එක ඉතා අත්‍යවශ්‍යයි කාබනික නිෂ්පාදන ජාලයක. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට ඇවිල්ලා පැහැදිලිවම මේ අත්දැකීම ලබා ගන්න පුළුවන් කොහොමද තමන් පරිභෝජනය කරන නැත්නම් ඕවිටෙන් එළවලු ගන්න එළවලු ඔයාලගේ අතට එන්නේ කියලා.